මල්ලි හැප්පුණා නේද? මට නම් ලොකු අබාධයක් නෑ. කාර් එකට පොඩ්ඩක් ඩැමේජ් වගේ නේ. කමක් නෑ මල්ලි, මං ඒක හදාගන්නම්. හරි රකා. ආ මල්ලි හැප්පුවා නේද? පට සිරි පුතා, මං මගේ ඇස් දෙකටම දැක්කම මේක වදිනවා. හරි? දුව, ඔයා අපේ ගමේ තමයි. හැබැයි මේ කරපු වැඩේ වැරදි. බලන්ට පුතේ ඩැමේජ් එක නේ. එතකොට මගේ ඩැමේජ් එක? මේ නංගි කතා කරන්න ඉගෙන ගන්න. අනික ගෑනු ළමයෙක් නේ. බලන්නකො කතා කරන කැත. මල්ලි පොලිසිය යන්න. මම යනවා පොලිසි. යන්න පුතා පොලිසි. මේක මාර මගුලක් වුණානේ යකෝ. හැප්පිච්ච එකාට නැති අමාරුවනේ මේ වටේ ඉන්නේ උන්ට තියෙන්නේ. මේ මුදලාලි මුදලාලිට මේ පාරේ වෙන දේ ඇස් දෙකටම පේන්න. මුදලාලිගේ ඇස් දෙක මෙතන පාරේ හයි කරලා නෑනේ. මේ සිවිල් පොලිස් මහත්තයෝ ඔහේ මට කතා කරන්න උගන්වන්න එන්න ඕනේ නෑ. මම ඉපදිලා අවුරුදු ඉඳන් වගේ හොඳට කතා කරනවා. හරි? කරන්න වැඩක් නැත්තම් අනුන්ගේ රෙද්දවල් හොයන්න නැතුව තමන්ගේ වැඩක් බලා ගන්නවා. අනේ නෑ.